හරි මම අද කියලා දෙන්නේ ගොඩක් වැදගත් වෙන ටිප්ස් කීබෝඩ් ෂෝට්කට් කීපයක් ගැන මේ තියෙන්නේ මම මේ ටික ටයිප් කරගෙන හදාගත්තා ඔයගලන්ට පෙන්නන්න ඕන නිසා එහෙනම් අපි වීඩියෝ එක පටන් ගමු. මුලින්ම alt එකයි tab එකයි තියෙනවා. alt එකයි tab එකයි press කරාම දැන්ට open කරන් ඉන්න හැම window එකක්ම පෙන්නනවා. මම දැන් මෙතන word එකේ 1 කියලා ඔයගලන්ට හදාගෙන තිබ්බක පෙන්නුවා. ඒක උඩට කළු පාට line එකක් තියෙනවා. ඒක අතහැරියාම දැක්කද? මම සීගිරිය ගැන එකක් paste කරගෙන තිබ්බා. ඊළඟට දැන් මම සීගිරිය එකේ paste කරගත්ත website එක තියෙනවා. ඒකක් තියෙනවා. දැන් මම zoom එකත් open කරගෙන තිබ්බා. ඒකත් ඒ විදිහට මාරු වෙන්න පුළුවන් ඒව අතර. ඒව close කරන්නත් පුළුවන්. මම minimize කරා එකක්. ඊට පස්සේ තියෙන්නේ Windows key එකත් එක්ක P press කරන්න ඕනේ. Windows key එකත් එක්ක P press කරන්න ඕනේ. එතකොට Windows key එකත් එක්ක P press කරාම දැක්කද? මෙන්න මෙතන එනවා ප්‍රොජෙක්ට් කරන්න වෙන virtual වෙන desktop එකකට තමන් දැන් notebook screen එක වෙනුවට තව screen එකක් ඕන වුණොත් ඒක extend කරන්න duplicate කරන්න second screen only ඒක ඒ virtual desktop එක විතරක් වැඩ කරන්න PC screen only ඒක විතරක් වැඩ කරන්න notebook එකේ screen එක විතරක් වැඩ කරන්න ඒ විදිහට හදාගන්න පුළුවන්. මේක ඒ වගේ ඔප්ෂන් එකක්. අපි එහෙනම් ඊළඟ ටිප් එක බලමු. ඊළඟ ටිප් එක තමයි Windows key එකත් එක්ක V. Windows key එකත් එක්ක V press කරන්න. දැක මම කලින් කිව්වා නේද මම කොපි කරගත්තා කියලා සීගිරිය ගැන එක. ඒක මෙතන තියෙනවා history එකක් විදියට. මම මෙතන නිකන් ටෙස්ට් කරන්න alt එකයි tab එකයි කියලා මම නිකන් ටයිප් කරලා ඒකත් කොපි කරා. මම තව එකක් පෙන්නන්නම්. මම Chrome එකට යනවා. ගිහිල්ලා සිංහරාජ කියලා සිංහරාජ ෆොරෙස්ට් කියලා සර්ච් කරනවා. ඒ විස්තරයක් මේ තියෙන විස්තරයක් තියෙනවා මෙතන. මේ විස්තරේ මම කොපි කරගන්න. මේ විස්තරේ control C ඔබලා කොපි කරගන්න. දැන් ඒක කොපි වුණා. දැන් ආයේ මම Windows V ඔබලා දැක්කද? ඒක ලස්සනට තියෙනවා මෙතන. මම ආයෙ පෙන්නන්නම්. මම කලින් සීගිරිය ගැන කරා. දැන් මම මෙතන Windows එකයි V එකයි press කරනවා. දැන් අර පළවෙනියට locating south west කියලා තියබ්බේ. ඒක එකපාරක් ක්ලික් කරා. දැක්කද? ඒක ගානට කලින් තිබ්බ විදිහටම ඒක ගානට paste වෙනවා. නැත්නම් ඉතින් අපි mouse pointer එක අරන් ගිහිල්ලා ආයි control V හරි press කරනකොට තමන් අන්තිමටම copy කරන එක විතරයි paste වෙන්නේ. මේක ගොඩක් හොඳ වාසියක්. ඒත් දැන් මම කියන්න ඕනේ දැන් මේක එකපාරක් shut down කරොත් ආයි නම් මේක ආයි මුලින් ඉඳන්ම තමයි එන්නේ. ඒ කියන්නේ history එක nothing කියලා තමයි එන්නේ. shut down කරන්න කලින් මොකක් හරි වැඩක් කර ඉන්නවනම් බය වෙන්න දෙයක් නැහැ. කරගන්න පුළුවන්. ඒක history එකක් විදිහටම තියෙනවා. ඊළඟට Windows key එකත් එක්ක tab එක. කලින් කලේ alt එකයි tab එකයි දැන් තියෙන්නේ Windows key එකත් එක්ක tab එක. Windows key එකත් එක්ක tab එක press කරාම දැක්කද? දැන්ට open කරන් ඉන්න tab ටික තියෙනවා. අපිට තව desktop add කරගන්න පුළුවන්. තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. මේක desktop add කරගන්න වෙනම shortcut key එකක් තියෙනවා.
ඒක මම මේ වීඩියෝ එකේ කරනවා. අපි ඒක තව ටිකකින් බලමු. මම දැන් කිව්ව Windows key එකත් එක tab නේ. ඒ tab එක ගොඩක් ලේසි වැඩ කරන්න ඒකට පුරුදු වුණාම දැන් තමන් ඕපන් කරන් ඉන්නේ හොයන්නත් අමාරුයිනේ. එතකොට මේ key එක ඔබලා තමන්ට කැමති ඒවා හොයාගන්න පුළුවන්. ලොකුම එක තමයි දැන් තමන් ඕපන් කරගන්නවනේ මම කියලා දෙන්නම් ඩෙස්ක්ටොප් ඇඩ් කරගන්න ෂෝට්කට් key එකක් තියෙනවා. ඒකෙන් ඩෙස්ක්ටොප් ඇඩ් කරගන්න ඕනේ. දැන් ඇඩ් කරගන්න කියමුකෝ 8ක් විතර. ඒක ක්ලෝස් කරන්න වෙන්නේ ෂට් ඩවුන් වුණා. ෂට් ඩවුන් කරලා ආයෙ ඔන් කරත් ඒව නම් ක්ලෝස් වෙන්නේ නැහැ. එතකොට තමයි Windows key එකත් එක ටැබ් එක තියෙන්නේ. ඒවා ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. Windows 11 වල නම් මගේ තියෙන Windows 11 එතකොට නම් මෙන්න මේ විදිහට පොඩි කොටු දෙකක් තියෙනවා. ඒක මේ ඩෙස්ක්ටොප් ඇඩ් කරගන්න ක්ලෝස් කරගන්න නම් වෙනම බටන් එකක් තියෙනවා. Windows 10 වල නම් එහෙම එන්නේ නැහැ. ඒක තමයි Windows 10 වල Windows key එකත් එක්ක tab එක press කරන්න ඕනේ. ඊට පස්සේ මම කියලා දෙන්නේ Windows key එකත් එක්ක D. දැන් ගොඩක් applications on කරගෙන මේ maximize කරගෙන කියලා හිතන්නකෝ. දැන් මේවා එකින් එක close කරන්න ඕනේ. minimize කරන්න බෑ. ඔක්කොම minimize කරන්න නම් ගොඩක් කාලයක් යනවා. එකපාරම ඔක්කොම minimize කරන්න තිබ්බනම් කොහොමද? මුලින්ම මේ විදිහට ගොඩක් ඒවා තියෙනවා. නැත්නම් මෙතනට ගිහින් minimize button එක click කරලා ආයෙ mouse point එක අරන් ගිහිල්ලා එහෙම කරන්න ගියොත් ගොඩක් කාලයක් යනවා. Windows key එකත් එක්ක D press කරන්න. ඔක්කොම minimize කරන්න. ආයෙ Windows key එකත් එක්ක D press කරන්න. ඔක්කොම maximize කරන්න. නැත්නම් තමන්ට එක දැන් හිතන්නකෝ මේ Word document එක විතරක් තියාගෙන අනිත් ඒවා minimize කරන්න ඕනේ. කොහොමද කරන්නේ? mouse point එක click කරගෙන පොඩ්ඩක් මේව කරන්න. දැක්කද? දැක්කද ඔක්කොම minimize වෙලා ගියා. ඒ විදිහට තමයි ඊළඟ ටිප් එක විදිහට මම කියලා දෙන්නේ. Windows key එකත් එක 1 2 3 4 5 6 7 8 9. තමන් ඕපන් කරන්නම ඕනේ නැහැ. මම Windows key එකත් එක 1 press කරනවා. මම දාගෙන තිබ්බේ my Dell app එක. හැබැයි start button එකේ search එකයි අර desktop add කරගන්න එකයි chat එකයි නම් දෙන්නේ නැහැ. ඒගොල්ලෝ built-in ඇවිල්ලා තියෙන හින්දා මේක දාගත්ත හින්දා තමයි මේ විදිහට අපිට පුළුවන් වෙන්නේ. Windows key එකත් එක 2 press කරාම Microsoft Edge එක. Windows key එකත් එක 3 press කරාම මේ file explorer එක. Windows key එකත් එක 4 press කරාම mail එක. Windows key එකත් එක්ක 5 press කරාම zoom එක. ඒ විදිහට තමන්ට කැමති විදිහකට ඒක වෙනස් කරගන්න පුළුවන්. තමන් කැමතිම apps වලට 1 2 3 දාන්න පුළුවන් drag කරගෙන. මේ විදිහට මම Chrome එක දැන් දානවා මෙතනට මුලට. නැත්නම් මම දෙකට දානවා. Edge එක දානවා මේකට. එහෙමම තමන්ට කැමති විදිහකට වෙනස් කරගන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ තමන්ට කැමති විදිහකට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ කියලා දෙන්නේ Windows Control C Control V ඔයගොල්ලෝ දන්නවා. ඒ කියන්නේ copy කරගන්න එකයි paste කරන එකයි. Control C ඔයගොල්ලෝ copy කරගන්න පුළුවන්. Control V ඔයගොල්ලෝ paste කරගන්න පුළුවන්. හැබැයි ඒකෙන් ඉතින් වෙන්නේ නම් අන්තිමට paste copy කරගන්න එක විතරයි ඒතර paste වෙන්නේ. මම අර කලින් කියලා දුන්නේ Windows එකයි V එකෙන් නම් history එකක් විදියට save වෙනවා. ඊළඟට දැන් මේ ටිකම copy කරගන්න ඕනේ කියමුකෝ. ඒක copy කරගන්න නම් ඕගොල්ලෝ mouse point එකේ click කරගෙන ඇදගෙන යන්න එපා. ඒක ගොඩක් කරදර වැඩක්. ඒකින්ද තමයි Windows එකේ අපිට දීලා තියෙන්නේ control එකයි ඒක. ඔක්කොම කල වෙලා control C ඔබම ඔක්කොම copy වෙනවා. දැන් Windows V වල මම බලුවම දැක්කද? දැක්කද? ආයි මුලින් ඉඳන් මේක මේ වුණා. දැක්කද? අදෙන් පස්සේ ආයි වෙන තැනකට ගිහින්. හයි
ඊළඟ ටිප් එක විදිහට කියලා දෙන්නේ Windows Control D. මම කලින් කිව්වා නේද desktop add කරගන්නවා කියලා. දැන් මම මෙතන ගොඩක් application කරගන්නම්කො. මේ ඔක්කොම ටික මම minimize කරනවා. minimize කරලා තියනවා පේනවනේ මෙන්න මෙතන පොඩි ඉරි කැලලක් එක්ක. දැක්කද? පොඩි පේනවා. පොඩි ඉරි කැලලක් එක පේනවා. ඒක මම ලං කරලම පෙන්නන්නම්. දැක්කද? පොඩි ඉරි කැලලක් එක්ක පේනවා මේ විදිහට එක පොඩි ඉරි කැලලක් එක්ක මේක ඕපන් වෙලා තියෙනවා කියලා පේනවා. ඒ ඊට පස්සේ ඒ ඕපන් කරලා තියෙන එක ඔන්න බලන්න දැන් මම Windows Control D press කරනවා. ඒ ඉරි කැලල ටික නැති වෙලා ගියා. කොහොමද නැති වුනේ? අලුත් desktop එකක් ඇඩ් කරා. ආයි Windows Control arrow keys වලින් ඒවා අතර මාරු වෙන්න පුළුවන්. දැක්කද? දැන් මේක ඉරි කැලලක්වත් නැහැ. ඔන්න ඉරි කැලල ටික ආවා. දැක්කද ඉරි කැලල ටික ආවා. ඒ desktop අතර මාරු වෙනවා. පොඩ්ඩක් ඉන්නකෝ මම හරියටම වෙන්න. දැන් මේ තියෙන්නේ මම ඕපන් කරගත්තා. පොඩි ඉරි කැලි නැහැ. එකක විතරයි තියෙන්නේ. ඔන්න බලන්න මම අනිත් එකත් එක මාරු. දැක්කද? ඒක නැති වෙලා ගියා. දැක්කද? ඒ විදිහට තමයි ඕන තරම් desktop add කරගන්න පුළුවන්. ඒක close කරන්න වෙන්නේ Windows 11 වල නම් මෙතන තියෙන කොටු දෙකේ බටන් එකක්. Windows 10 වල නම් මං කිව්වා අර shortcut එක පාවිච්චි කරන්න එනවා. ඒ shortcut එක මොකද්ද? Windows key එකත් එක tab එක. එතකොට මේ විදිහට ඔයගලන්ට පෙන්නන්නේ උඩින්. මේ යට තියෙන එක ඔයගලන්ට පෙන්නන්නේ Windows 10 නම් උඩින් පෙන්නන. හරි. ඊළඟ ටිප් එක විදිහට මම කියලා දෙන්නේ Windows Control arrow keys වලින් ඒවා අතර මාරු වෙන්න ඊළඟට කියලා දෙන්නේ Windows L. Windows key එකත් එක්ක L press කරාම මේක log off වෙනවා. I think කාට හරි මේක on කරන්න ඕන නම් password ගහලම තමයි on කරන්නේ. දැන් ඔයා හිතන්නේ ඒක වැඩ ගන්න දෙන ඔෆිස් එකේම වැඩ කරගෙන ඉන්න කෙනෙක්. දැන් හදිසියෙ එළියට යන්න ඕන වෙනවා. කෝල් එකක් හරි මොකක් හරි එකක් ඇවිල්ලා එළියට යන්න වෙනවා. එතකොට මේ වැඩේ කාටවත් පෙන්වන්න ඕනේ නෑනේ. වැඩේ පෙන්වන්නත් ඕනේ මේක ඩෙස්ක්ටොප් එකත් පෙන්වන්න ඕනේ. Windows key එකට L press කරන්න. නැත්නම් ඔයගොල්ලෝ ආයි මේ start button එකට ගිහිල්ලා මෙතන ඉන්නේ log off කරන්න ඕනේ. එහෙම ඕනේ Windows key එකත් එක L press කරන්න. එතකොට මේක ඔක්කොම log off වෙලා යනවා. අද තව මම බෝනස් ටිප් එකක් අද කියලා දෙනවා. මේ start menu එකේ තියෙන මේ වගේ දේවල් මම අන්තිමටම කියන්නේ Windows key එකත් එක express කරන්න. දැක්කද? secret start menu එකක් එනවා. මේක secret. ඒ කියන්නේ මේකෙන් අර වගේ ගොඩක් features නෑ. app and features click කරාම settings අතලටම යන්නේ app and features. දැක්කද? ඒ විදිහට අරකේ වගේ මේ original start menu එක වගේ නෙමෙයි. හරි. අද වීඩියෝ එක හොඳයි නම් Tech Work SL YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ස්තුතියි.